හරි. අද වීඩියෝ එකකින් අපි කතා කරන්න යන්නේ Kotlin වල තියෙන array ගැන. Kotlin වල අපි arrays හදන්නේ කොහොමද? arrays print කරන්නේ කොහොමද? මෙන්න මේ දේවල් ගැන තමයි අද අපි කතා කරන්න යන්නේ. ඉතින් මේ array ගැන කතා කරනකොට ඔයගොල්ලන්ට වැදගත්ම වෙන keyword එක තමයි array of කියලා කියන්නේ. right? keyword එක වැදගත්ම keyword එක array of කියන keyword එක. right. අපි දැන් බලමු කොහොමද Kotlin වල අපි array එකක් හදාගන්නේ කියලා මුලින්ම. හරි. අපි සාමාන්‍ය අනිත් language වලට වඩා චුට්ටක් Kotlin වල array හදන විදිය වෙනස්. අපි මුලින්ම variable එකක් හදන විදිහටම var එහෙම නැත්නම් var කියන keyword එක පාවිච්චි කරලා අපි array එකේ name එක දාගන්නවා. මම array 1 කියලා හිතන්නම්කෝ. ඊට පස්සේ අපි මේක assign කරනවා value එක array 1 equal to array of. මෙතන keywords එනවා. මෙතන වෙලා තියෙන array list of කියන එක. මෙතන array of කියන keyword එක දාලා ඊට පස්සේ අපිට පුළුවන් parenthesis ඇතුලේ මේකේ array එකට අදාළ indexes ටික දෙන්න. එතකොට මේ array වල index ගැන කතා කරනකොට අපි චුට්ටක් ඒකත් මෙතන කියන්නම්. array වල index පටන් ගන්න 0 වලින්. ඉතින් මේ අපි පළවෙනියටම index කරන එක මම මෙතන මගේ name එක import කරන්නේ. අපි හිතමුකෝ මේ Nisal කියන එකට අපිට Nisal කියන එක print කරගන්න ඕන නම් අපි පාවිච්චි කරන්න ඕන array 1 ඒ වගේම කොටු අරහන් ඇතුලේ 0 කියන index එක. මොකද මේක index පටන් ගන්න 0 වලින්. මම හිතනවා ඒක ඔයගොල්ලන්ට පොඩි අවබෝධයක් ඇති. right. මම මෙතන indexes 3ක් add කරගත්තා. මේ විදිහට මගේ name එකේ කැලි 3ක්. හරි. හරි. මම මෙතන හපෝසරේ චුට්ටක් මේක ඔයගොල්ලන්ට පැහැදිලි කරන්නම්. මේ Nisal කියන්නේ array එකේ 0th index එක. right. Nisal කියන්නේ මගේ first name එක මෙතන add වෙලා තියෙන්නේ array එකේ 0 කියන index එකට. ඒ කියන්නේ array 1 කොටු අරහන් ඇතුලේ 0 කියන එක අපි print කරොත් එහෙම ඒ කියන්නේ variable එක print කරොත් එහෙම මේ Nisal කියන එක තමයි print වෙන්නේ. එතකොට සංදීප කියන එක index 1 එක. ගුණවර්ධන කියන එක index 2 එක. right. අපි මේක කරලා බලමු. මම දැන් මුලින්ම print ln එකක් දාගන්නවා. මම දැන් ලෑස්ති වෙන්නේ මගේ first name එක print කරගන්න. right. print ln එකක් දාගත්තා. වරහන ඊට පස්සේ උඩුකුමා දෙක ඊට පස්සේ මම මෙතන දාගන්නවා my first name is කියලා. right. මගේ first name එක වෙන්නේ Nisal නේ. එතකොට plus array 1 කොටු අරහන් 0th index එක. මම දැන් print කරන්නේ මගේ first name එක. ඒක තියෙන්නේ array එකේ 0th index එකේ. මම ඒක දාගන්නවා. හරි. network issue එක හදාගත්තා. දැන් අපි අපව run කරලා බලමු. right. ඔයාලට පේනවා my first name is Nisal කියන එක print වුණා. right. මට දැන් ඕනේ මේ Nisal කියන 0th index එක ඇරෙන්න අනිත් ඒ කියන්නේ මගේ second name එකයි ඒ වගේම last name එකයි මෙතන print කරගන්න. මම මෙතන හදා ගන්නම්කෝ second name. right නෑ. අපි මෙතන second කියලා ඉලක්කමෙන්ම දාගමුකෝ. string එක ඇතුළේ අපි ඉලක්කම් print කරන්න seconds name second name is කියලා දාගන්නවා. ඒ වගේම last name is කියලා මම මේ විදිහට දාගන්නවා. හරි. මෙතන මම index ටික හදලා නැහැ. එතකොට මගේ second name එක තියෙන්නේ array එක index 1 එකේ last name එක තියෙන්නේ index 2 එකේ. මේ විදිහට දාලා මට name එක print කරගන්න පුළුවන්. right. array වලදී basic දේවල් ටික ওই විදිහට අපි array එකක් හදන්නේ කොහොමද? print කරගන්නේ කොහොමද කියන එක මෙතන කතා කරා. හරි. දැන් අපි බලමු අපි කොහොමද array එකේ size එක හොයාගන්නේ. මේ තියෙන array එකේ size එක කොහොමද හොයාගන්නේ කියලා තමයි අපි ඊළඟට බලන්න ලෑස්ති වෙන්නේ. මේ array වලදී අපිට වැදගත් වෙන points කීපයක් තමයි අපි මේ වීඩියෝ එකේ කතා කරන්නේ. අපි දැන් බලනවා array size එක අපි හොයන්නේ කොහොමද කියලා. right. මට ඕනේ array size එක print කරගන්න. මම මෙතන දාගන්නවා අපි හොයන්න යන මේ array 1 කියන එකේ මම මෙතන දාගන්නවා print ln එකක් array එකේ size එක print කරන්න. right. මේ විදිහට වරහන් දාලා මට පුළුවන් array 1 එකේ අපි size එක කරන array 1 dot size කියන keyword එක දෙන්න. right. දැන් මට තියෙන්නේ මේ code එක run කරගන්න. හරි. දැන් ඔයාලට පේනවා මෙතන array size එක print වෙලා තියෙනවා මේ array 1 කියන එකේ array size එක. හරි. ඔය විදිහට අපිට පුළුවන් array size එක හොයාගන්න. right. මම තව array එකක් මෙතන හදන්නම් array 2 කියලා. මම මෙතන string නැතුව මේකට දාගන්නම්කෝ නිකන්
1 2 3 4 5 6 මේ වගේ අංක ටිකක් මම මේකට ඇඩ් කරගන්නම්කෝ 10 වලට ගම්ම හරි අපි මේක ඉන්ඩෙක්ස් තියෙන විදිහටම දාගමු මම මෙතන ඉස්සරහට 0 කියන එකත් ඇඩ් කරගන්නම් මොකද අපේ ඉන්ඩෙක්ස් පටන් ගන්න 0 වලින් මේකේ දැන් ඉන්ඩෙක්සස් වලට පේනවා ඇති 0 වලින් පටන් ගන්න 10 වෙනකන් නම්බර්ස් තියෙනවා මේකේ ඉන්ඩෙක්ස් 0 වලින් පටන් ගත්ත නිසා 10 උත් එක්ක 11ක් තියෙනවා රයිට් මට දැන් array 2 එකේ size එක print කරගන්න ඕනේ රයිට් අපි print කරලා බලමු හරි ඔයාලට පේනවා size එක 11යි ඒ කියන්නේ index 11ක් තියෙනවා මේක ඇතුලේ 11ක් තියෙනවා numbers right හරි array size එක ගැන කතාව ඔන්න ඔච්චරයි දැන් අපි බලමු දැන් අපි මෙතන index එකෙන් index එක වෙන වෙනම print කරේ right right මම මෙතන පොඩි note එකක් දාන්නම් array එක name එක size කියන එකෙන් තමයි array size එක හොයාගන්නේ මෙතන spelling වැරදි එකත් හදන්නම් right ඉතින් ওই විදිහට තමයි අපි array එක size එක හොයාගන්නේ. හරි. array size කතාව උතරින් අපි ඉවර කරනවා. දැන් අපි බලනවා අපි මෙච්චරලා මේ array එකක් print කරේ index එකෙන් index එක ඒ කියන්නේ array 1.0 කොහොමද දාන්නේ? අපි කොහොමද full array එකම එක පාරින් print කරගන්නේ? එක print statement එකකින්. right. ඒක තමයි බලන්න යන්නේ. හරි. අපි දැන් බලමු කොහොමද එක පාරින් මේ array එක print කරගන්නේ. ඒකට අපි පාවිච්චි කරනවා for loop එක in කියන keyword එක. හරි. අපි මෙතන බලමු for loop එකක් දාලා අපි කොහොමද මේක print කරගන්නේ කියලා. right. මම මේ විදිහට පල්ලෙහාට ඇවිල්ලා for loop for keyword එක දාලා for loop එකක් හදන්නම්. for අපිට වරහන් ඇතුලේ අපි මේ විදිහට දා ගන්නවා. මම මෙතනට i පාවිච්චි කරනම්කෝ. i in කියන keyword එක right ඊට පස්සේ අපි මෙතනට දෙනවා array එකේ name එක right I in array name එක array 1 ඊට පස්සේ මම block එක ඇතුලේ දෙනවා print lni කියන එක. එතකොට අපිට පුළුවන් මුළු array එකම for loop එකක් පාවිච්චි කරලා මේ විදිහට දාගන්න. හරි run කරලා බලමු. array එකක් references මම මෙතන I පාවිච්චි කරලා පල්ලෙහා x පාවිච්චි කරලා මම මෙතනට print i දාගන්නම් right දැන් ඔයාලට පේනවා මගේ මුළු array එකම මේ විදිහට print වෙනවා නිසල් සංදීප ගුණවර්ධන කියන එක right මම මේ for loop එකම දාගන්නම් array 2 එකටත් අපි හදපු array 2 එකට ඒ තියෙන numbers 11 print කරගන්න right මම මේ copy කරලා ගන්නම් හරි දැන් ඔයාලට පේනවා මේ විදිහට 0 to 10 numbers ටික ඔක්කොම print වෙලා තියෙනවා ඉතින් arrays වලදී අපි දැන් බැලුවා array එකක් හදන්නේ කොහොමද array එකේ index වෙනම print කරන්නේ කොහොමද ඒ වගේම array එකක් size එක බලන්නේ කොහොමද ඒ වගේම for loop එකක් පාවිච්චි කරලා අපි මේක print කරගන්නේ කොහොමද කියලා. ඉතින් array වල කතාව ඔච්චරයි. අපි ඊළඟට Kotlin function වීඩියෝ එකෙන් හම් වෙනකන් array හොඳට practice කරන්න ඔයාලා. එහෙනම් අපි ඊළඟ function වීඩියෝ එකෙන් හම්බ වෙමු. සුබ දවසක්.